අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් අවධානය සිරස්තල වෙත මතභේදයට තුඩු දුන් ආනයනික පොල් තෙල් බල පිළිකාකාරක ඇති බවට යලිත් තහවුරු වෙයි මුද්‍රා තැබූ පොල් තෙල් ගුදම් ඒ ආකාරයෙන්ම නොතිබුණොත් නීතිය තදින් රේගු අධ්‍යක්ෂ ජෙනරාල් වරයා කියයි රේගුයි ප්‍රමිති ආයතනයයි බලපෑමට ලක් වෙලා සජිත් හෙලි කරයි ආණ්ඩුව පොල් තෙල් සහ බොර තෙල් වලින් හොඳටම නාලා සමගි ජන බලවේගය කියයි පිළිකාකාරක පොල් තෙල් ගෙනාපු අය ජීවිතෙන් වන්දි ගෙවන්න ඕනේ පොහොට්ටුවෙනුත් ප්‍රතිචාර බස්නාහිර පළාතේ පාසල් සිසුන්ගේ පැමිණීම ප්‍රශස්ත මට්ටමක අප්‍රේල් 9 වනදා පාසල් නිවාඩුවත් ලබා දීමට රජය තීරණය කරයි දෙවන වාරය අප්‍රේල් 19 වනදා ඇරඹේ යාපනයේ දෛනික කොවිඩ් ආසාදිතයින් දෙවන දිනටත් ඉහළට ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවන මාත්‍රාව අප්‍රේල් 19 වනදා සිට සයිනෝෆාම් එන්නත් මාත්‍රා ලක්ෂ 6.31 වනදා දිවයිනට මුතුරාජ වෙල අභය භූමිය සංරක්ෂණයට ඒකාබද්ධ කමිටුවක් දැන් දේශීය පුවත් ඇෆ්ලොටොක්සින් නම් පිළිකාකාරක සංඝටකයේ අඩංගු බවට තහවුරු වූ ආරණ්‍ය කරන ලද පොල් තෙල් අඩංගු බහලොම් යලි ප්‍රති අපරායනය කරන ලෙස අදාළ ආයතන වෙත දැනුම් දී ඇති බව රේගු අධ්‍යක්ෂ විශ්‍රාමික මේජර් ජෙනරාල් විජිත රවි ප්‍රේමහතා පවසනවා මේ අතර යම් හේකින් අදාළ ආයතන සතු ගුදම්වල මුද්‍රා තබන ලද පොල් තෙල් තොග නොපවතින්නේ නම් ඒ පිළිබඳ තරාතිරම නොබලා නීතිය ක්‍රියාත්මක කරන බවද රේගු අධ්‍යක්ෂ ජෙනරාල් වරයා වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියා ඇෆ්ලොටොක්සින් නම් පිළිකාකාරක සංඝටක අඩංගු බවට තහවුරු වූ ආනයනික පිරිපහදු නොකළ පොල් තෙල් පිළිබඳව ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය විසින් සිදු කරන ලද තත්ත්ව පරීක්ෂාවේදී දෙවන වරටත් අදාළ පොල් තෙල්වල ඇෆ්ලොටොක්සින් අඩංගු බවට තහවුරු වී තිබෙනවා. මේ සම්බන්ධයෙන් අද වෙළඳ අමාත්‍යාංශයේ පැවති මාධ්‍ය හමුවකදී විශේෂ වාර මාධ්‍යවරුන් සහ නිලධාරීන් මෙලෙස අදහස් පළ කළා. ඒ ආයතන ප්‍රති අපනයනය කරන්නට කියලා නියෝගය කළාට පස්සේ නැවත පරීක්ෂණය දෙවැනි පරීක්ෂණය කරන්නට කියලා ඉල්ලා සිටීම නිසා තමයි ඒ පොල් තෙල් තොගේ රේගුවේ විසිං ඔවුන්ගේ ගබඩාවලට මුදා හැරලා තියෙන්නේ වෙනඳ පොල්ට නෙවෙයි දෙවෙනි පරීක්ෂණේනොත් ඔප්පු වෙලා තියෙනවා නැවතත් සාම්පල් වල විස රසායනික ද්‍රව්‍ය අඩංගුයි කියලා ඒ අනුව දෙවෙනි දැනුම් දීමත් කරලා තියෙනවා රේගු අධ්‍යක්ෂකගේ ජෙනරාල්තුමා වහාම ක්‍රියාත්මක වෙන පරිදි මේ තොගේ වෙනඳ පොල්ට ඉදිරිපත් කරන්න නැතුව ආපසු හරවලා යවන්න කියලා කිසිදු සැකයක් බියක් ඇති කරගත්ත යුතු නැහැ රජයේ ආයතන විසින් තමන්ගේ යුතුකම වගකීම නිසි ලෙස ඉෂ්ට කරලා තිබෙන බව තමයි අපිට වගකීමෙන් යුතුව කියන්න තියෙන්නේ හද වුණත් ඔප්පු කරනවා නම් කොහේ හරි ඕනම පරීක්ෂණයක් කරලි වෙලා බලන්න අපිටත් යම් කිසි තොරතුරක් දැනුම් දුන්නොත් අපි සූදානම් මේවැනි අසාධාරණ පරිභෝගිකයාට විනාශකාරී වෙන දේ පිළිබඳ තරාතිරම නොබලා අදාළ පාර්ශ්වයන්ට දැනුවම් දෙන්න අලි බ්‍රදර්ස් කටාන රිෆයිනරිස් සහ එදසිංහ එඩිබල් කියන ආයතන තුන තමයි ආරණ්‍ය කළා තියෙන්නේ මේ වන විට ඒගොල්ලන්ට ගන්න පියවර මොන වගේද මේ වෙනකොට මම ලිඛිතව මෙයාට දන්වලත් ඉවරයි වහාම මේවා ප්‍රතිපදණයනය කරන්න කියලා ඒ සමාගම් වලට අයිති බහලු මධ්‍යස්ථානවල අපේ නිලධාරීන් ගිහින් විකුත් කරන ලද බහලු ප්‍රමාණය සහ පොල් තෙල් තොගේ ඒ ආකාරයෙන් තියනවාද කියලා පරීක්ෂණ පවත්වනවා ඒක ආකාරයෙන් නොතිබුණොත් එවට නීතිමය කටයුතු කිරීමට අපි සූදානම් වෙනවා මේ ක්‍රියාවලිය මේ අපේයේ මොදයක් මේ පළමුවෙක 2019 වර්ෂයේ මෙට්‍රික් ටෝන් 60ක් ප්‍රතිපදණයනය කළා ඒ වගේම සිද්ධිය මිනිස් සහ භාණ්ඩ ගණනාවක් HS කෝඩ් 5000 ගානකින් රටට බඩු ගෙන්නන නමුත් 1300ක් විතර තමයි රාජ්‍ය ආයතන බලන්නේ තවත් 3500ක් විතර භාණ්ඩ තිබෙනවා අධීක්ෂණයකින් තොරව තමයි අපේ රටේ මේ භාණ්ඩ ඇතුල් වෙන්නේ ඒ ප්‍රතිපදණයනය කිරීමේ ක්‍රියාවලිය අනිවාර්යෙන්ම සිද්ධ කරනවා වගේ යම් හේකින් ඒ අනයනකරුවන් රේගු විසින් ලබා දීපු උපදෙස් වලට පරිබාහිර වූ යම් කටයුත්තක් සිදු කරන තිබුණොත් අනිවාර්යෙන්ම ගත හැකි උපරිම නීතිමය ක්‍රියාමාර්ග ගැනීමටත් අනිවාර්යෙන්ම කටයුතු කරනවා ඒ වගේම පාරිභෝගික අධිකාරිය විසින් ශ්‍රික 25 එක දිස්ත්‍රික්කයකින් නියැදි 5 බැගින් නියැදි 125 මේ වන විට අරගෙන තිබෙනවා දැනට වෙළඳ පොලේ තිබෙන පොල් දෙක ඒ අනුව මේ නියැදි 50ක් ඊළඟ වන විට පොල් සංවර්ධන අධිකාරියට ගේ ආයතනයට යොමු කරලා තිබෙනවා සුගිය කාලේ වෙළඳ අමාත්‍යවරයෙක් ලංකාවේ හිටියද නැද්ද කියලාවත් කවුරුත් කතා කරලා නැහනේ දුවන්න ගියොත් තමයි වැටෙන්නේ දුවන්න නැත්තම් වැටෙන්නේ නැහැ පිගම් හොදන්න ගියොත් තමයි පිගම් බිඳෙන්නේ අල තියෙන ගහට තමයි කොල්ලෝ ගල් ගන්න ඒ නිසා පසුගිය කාලෙකුත් තියෙනවනේ ඔබතුමාලට මතක වෙළඳ අමාත්‍යංශේ අපේ දැන් හොඳ මොනවා හරි වෙච්චාම අපි බරපතල ලෙස රජය මේ වෙළඳ පොළ ක්‍රියාකාරීත්වය සඳහා මැදිහත් වෙනවා
ආයතන හතරක් විසින් මෙරටට ආනයනය කළ පිරිපහදු නොකරන ලද පොල්තෙල් වලින් ආයතන ත්‍රිත්වයක පොල්තෙල් වල ඇෆ්ලොටොක්සින් නම් වූ පිළිකාකාරක සංකටකය අඩංගු බවට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ආහාර ආරක්ෂණ ඒකකයේ මගින් සිදු කරන ලද තත්ත්ව පරීක්ෂාවේදී ප්‍රථම වරට තහවුරු වුණා. ඉන් අනතුරුව අදාළ පොල්තෙල් ආනයනය කරන ලද බහලුම් 13ක් අඩංගු ගුදම් සඳහා මුද්‍රා තැබීමට නියෝග කෙරෙනු අතර පිළිකාකාරක ඇෆ්ලොටොක්සින් අඩංගු පොල්තෙල් වෙළඳපොළ තුල පවතින්නේ යන පිළිබඳව සොයා බැලීම සඳහා පාරිභෝගික සේවා අධිකාරිය විසින් පොල්තෙල් සාම්පල පරීක්ෂා කිරීම සිදු කර සෞඛ්‍ය අමාත්‍යාංශයේ කරන්නේ රැන්ඩම් සෑම්ප්ලින්. අපි හැම කන්සයින්මන්ට් එකක්ම ටෙස්ට් කරන්න ඕනේ ප්‍රමිති ආයතනයේ. ඒක කන්සයින්මන්ට් එක කන්ටේනර් 10 15 20 25 තියෙන්න පුළුවන්. දැන් උනත් මේ කන්සයින්මන්ට්ස් 6ක් තමයි ෆේල්. ඒ කන්සයින්මන්ට්ස් 6ට ආනයන කරුවන් ඉන්නේ 3 දෙනා. ඒතර එක ආනයන කරුවෙක්ගේ කන්සයින්මන්ට්ස් 4ක් ෆේල්. අනිත් එක්කෙනාගේ එක එක. ඒතර ඒක කන්ටේනර්ස් 13 නෙමෙයි එහෙන ගොඩක්. මයිදනේ 100ක් විතර ඇති. මොකද ලොකු ගණන් වල එන්නේ ෆේල් වෙච්ච ඒවා 13 නම් කොහෙන් ආවද දන්නේ නැහැ. ඊට වඩා ගොඩක් කන්ටේනර්ස් ලොකු ගණක් තමයි ලෙලා තියෙන්නේ. සෞඛ්‍ය අමාත්‍යාංශයේ අපේ පොඩි වෙනසක් තියෙනවා. ඒගොල්ලෝ රේගුවට දැනුම් දෙන්න පළවෙනි සෑම්පල් එක ෆේල් වුණාම අපි දැනුම් දෙන්නේ දෙවෙනි සෑම්පල් එකත් ෆේල් වුණාම. පිළිකා කාරක බාල පොල්තෙල් මෙරටට ගෙන්වීම තුලින් රජය රටේ ජනතාවගේ ජීවිත අවදානමට ලක් කර ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ බේරුවල ප්‍රදේශයේ පැවති 65 වන සත්කාරය විපක්ෂ නායක ජංගමසේවේට අද එක්වෙමි. සීනි මගඩියෙන් පස්සේ පොල්තෙල් මගඩිය ක්‍රියාත්මක වෙලා තිබෙනවා. දැන් සීනි මගඩියෙන් අපේ රටට අහිමි වුණා කෝටි 1590. දැන් පොල්තෙල් මගඩියෙන් අහිමි වෙන දේවල් මුදලින් තක්සේරු කරන්නට බෑ. ඒවයින් අහිමි වෙන්න අපිට මිනිස් ජීවිත. අපිට දැනගන්නට ලැබුණා මේ පිරිපහදු නොකරපු පොල්තෙල් ගෙන්නපු සමාගම් තුනෙන් එක සමාගමක පොල්තෙල් පළවෙනි වතාවටත් ෆේල්, දැන් දෙවෙනි වතාවටත් ෆේල් වෙලා තියෙනවා. විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ ආහාරවල තිබෙන ගුණාත්මක භාවය පිළිබඳව පරීක්ෂණ කරලා මේවා ජනතා පරිහරණයට සුදුසුද නැද්ද කියන කාරණාව රටට හෙළිදරව් කිරීම පිළිබඳව මම සෞඛ්‍ය නිලධාරීන්ට විශේෂ ස්තුතියක් කරනවා. හැබැයි කනගාටුවෙන් හෝ කියන්නට ඕන ප්‍රමිතිකරණ ආයතනයේ මේට අදාළ නිලධාරිනු රේගුවේ මේට අදාළ නිලධාරිනු රට වෙනුවෙන් පෙනී සිටින්නේ නැතුව जनता पेनी सिटी नेतु विविध बलपैम मत विविध समागम वल मंगितनाकार बलपैम वल्ट यटत्तेला मंगितने विविधाकारे बलपैम करन्नट एति ए बलपैम वल्ट यटत्करला अदवेनमिट पिलिका कारक पोल्तेल වෙළඳ පොළට නිකුත් වෙලා හමාරයි. දැන් අපිට අහන්නට ලැබෙනවා වෙළඳ ඇමතිතුමා බොහොම විහිළු සපයනවා එතුමාගේ ප්‍රකාශවලින්. වෙළඳ ඇමතිතුමා කියනවා ජනතාවට හොඳට පොල්තෙල් පිළිබඳව හොයලා බලලා පරිහරණය කරන්න. මේ ආණ්ඩුව පත් කරගන්නට කටයුතු කරේ ඔය වගේ උත්තර ලබා ගන්නද මම අහන්න කැමතියි. බේතිනවල දැඩි කතාබහට ලක්වන පිළිකාකාරක පොල්තෙල් සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් නැ රජය හිතාමතා පිළිකාකාර තෙල් ගේන්න මේ ජනතාවත් එක්ක කිසිම අමනාපයක් තරහක් නැ ජනතාව මරලා දාන්න ජනතාව රෝගීන් බවට පත් කරන්න නමුත් විපක්ෂය කොහේ හරි තියෙන අඩුපාඩුවක් කරන් මේක මතු කරාන දගලනවා ආණ්ඩුවට ගහන්න නිසා අපි දන්නවා මේ විවෘත ආර්ථිකයත් එක්ක අපේ රටේ ඕන දෙය එපා දෙය යන්න පුරුදු වෙලා තිබුණා ඉතින් ඒක එක හේතුවක් තමයි මේකත් නමුත් මේ තෙල් ගනලා තියෙන පෞද්ගලික අංශින් පොල්තෙල් ගේනවා ඒවත් හොරට ගේනවා පිළිකාකාරක තියෙන පොල්තෙල් ගේන. පොල්තෙල් වලත් බද්ද අඩු කරලා ඒ වගේම කෝටි 17ක් වංචා කරා. ඒකව මිනිස්සුන්ට දෙන්නේ හැමදේම තුන්න පොරොන් දිෂ්ඨ කරන්නේ නැහැ. මේ විදියට සල්ලි වලට කොමිස් වලට අදාළ දේවල් කර කර යනවා. පුද්ගල නිලධාරීනෙක් දෙන්නෙක් නිසා මේ ආකාරයෙන් අහිතකර විදියට වෙළඳපොළට පොල්තෙල් නිකුත් කළා කියනවා නම් මම කියන්නේ ඒවට මැදිහත් වෙච්ච මිනිස්සුන්ට එල්ලලා මරන්න ඕන. නැහිදෙන අවුරුදු කාල සීමා තුළ පොල්තෙල් කියන්නේ නැතුවම බැරි වෙනවා. මුංගට කිලෝකයක් ගත්තට පස්සේ 850යි 1000යි පොල්තෙල් මිල දැන් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම විසකාරක පොල්තෙල් නිසා කැවුමක් හදා ගන්නවත් බය තත්ත්වෙන් තියෙන්නේ. ඒ නිසා දැන් කොහාට වහන්න අත්තක්වත් නැහැ. ඒවයිත් ගස් ටික කොක්ම කපලා තියෙන්නේ. ඒ නිසා කොහා එන්නෙත් නැහැ. ගෙදරට පොල්තෙලුත් නැහැ. කහත් නැහැ. කීරි සම්බ කිලෝ එකක් ගත්තොත් රුපියල් 200යි. ඒකන් ඩොලර් එකක් වගේ ගෙවන්න වෙලා තියෙනවා කීරි සම්බ කිලෝ එකට. ලංකාවට හැමදාම හැම භාණ්ඩයක්ම එනවා. මේවා චෙක් කරන්න වෙන වෙන ආයතන තියෙනවා. ඒක රජයේ ඇමතිවරු නෙමෙයිනේ චෙක් කරන්නේ මේ රටේ නිලධාරීන්. ඒ කාර්යභාරය හරියට කරන්නේ නැතුව යම් කිසි දෙයක් රටට ඇවිල්ලා ජනතාවට අහිත කර දෙයක් තියෙනවා නම් ඒ නිලධාරීන්ට විරුද්ධව නිත්‍යානුකූලව කටයුතු කරන්න ඕනේ. ඒකම දැන් ඒ ආයතන දැනුම් දීලා දෙනවා පොල්තෙල් එළියට ඇවිල්ලා නැහැ කියන එක. ඒ නිසා ඒ සියලුම පොල්තෙල් ටික ශරීරයට අහිත කරන ප්‍රතිපාපණය කරන්න ඒ ආයතන වලට උපදෙස් දෙන්න කියන එක තමයි අපිට කියන්නේ.
COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් බස්නාහිර පළාතේ වසා දැමූ සියලු පාසල් අද සිට යළි සියලු ශ්‍රේණි සඳහා විවෘත කෙරුණා. ඊට අමතරව බස්නාහිර පළාතේ සියලු පෙර පාසල්ද අද දින විවෘත වුණා. පසුගිය වසරේ මාර්තු 13 වනදා සිට කොවිඩ් වසංගතයේ හේතුවෙන් දිවයින පුරා පාසල් වසා දැමීමට රජය තීරණය කළ අතර පසුව අධිර කිහිපයක් යටතේ සියලුම ශ්‍රේණි සඳහා බස්නාහිර පළාතේ හැරුණු කොට සෙසු පළාත්වල පාසල් ආරම්භ කිරීම සිදු වුණා. කෙසේ නමුත් එම අධිර යටතේ බස්නාහිර පළාතේ විවෘත කෙරුණේ 5 11 සහ 13 යන ශ්‍රේණි සඳහා පමණයි. කෙසේ නමුත් කොවිඩ් එන්නත ජනතාවට ලබා දීමත් සමග මෙරටින් හමුවන කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවේ අඩුවක් දක්නට ලැබීම හේතුවෙන් බස්නාහිර පළාතේ සියලු ඇතුළු දිවයිනේ සියලු පාසල් ආරම්භ කිරීම අද දින සිදු වුණා. වසංගත තත්ත්වයේ වැඩිම බලපෑමක් එල්ල වූ බස්නාහිර පළාතේ සියලු ශ්‍රේණි සඳහා පාසල් ආරම්භ කිරීමේදී විශේෂ චක්‍ර ලේඛයක්ද නිකුත් කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා. මේ අතර බස්නාහිර පළාතේ සියලු ශ්‍රේණි සඳහා පාසල් විවෘත වීමත් සමග එම පළාතේ පාසල් වල සිසු සිසුවියන් නියමිත සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කරමින් පාසල් වලට පැමිණීමේ ප්‍රවණතාවයක් අද දින දක්නට ලැබුණා. මේ අතර සියලු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් සිසු සැරිය බස් සේවාවද සිසු සිසුවියන් ප්‍රවාහනය කිරීම සඳහා යොදවා තිබෙන අතර නියමිත මාර්ගෝපදේශ අනුගමනය නොකරමින් සිසු සිසුවියන් ප්‍රවාහනය කරන රියදුරන්ට එරෙහිව නීතිමය පියවර ගන්නා බවයි පොලිසිය ප්‍රකාශ කළේ. පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යවරයා මෙලෙස අදහස් පළ කළා. පාසල් නිවාඩුව පටන් ගන්නවා අප්‍රේල් 9. ඊට පස්සේ අලුත් වාරයේ ආරම්භ වෙනවා අප්‍රේල් 19. හැබැයි මේ පාසල් විවෘත කරන්නේ සියලුම ශ්‍රේණි සඳහා පෙර පාසල් ඇතුළු පෞද්ගලික පාසල්, ජාත්‍යන්තර පාසල් සියල්ලම සෞඛ්‍ය නිර්දේශවලට දැඩි ලෙස අනුගත වෙමින් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ උපදෙස් පරිදි අපි එකවරම ක්‍රීඩා කටයුතු, සංස්කෘතික කටයුතු, තරඟ වැනි දේවල් එක විටම ආරම්භ කරන්නේ නැහැ. ඒවා ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ අවුරුද්දෙන් පස්සේ, අප්‍රේල් 19 න් පස්සේ. මේ අතර බස්නාහිර පළාතේ දහම් පාසල් ලබන අප්‍රේල් මාස 18 වනදා ආරම්භ කිරීමට නියමිත අතර බස්නාහිර පළාතේ පිහිටි අගරදගුරු පදවි කතෝලික සභාවේ සියලුම පෞද්ගලික පාසල් සහ ජාත්‍යන්තර පාසල් ලබන පසුවනදා ආරම්භ වීමට නියමිතයි. මෙරට පවතින ප්‍රජාතන්ත්‍රවාදයේ හා මානව හිමිකම් ශක්තිමත් කිරීමට නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අවශ්‍ය බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඒ යෝජිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සඳහා වන ජනතා විමුක්ති පෙරමුණේ යෝජනා බාර දීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් අපේ රට තුළ ප්‍රජාතන්ත්‍රවාදය මානව හිමිකම් ශක්තිමත් කිරීමේ දිශාවෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වැදගත්. ඒ අනුව අපි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සඳහා යෝජනා ගණනාවක් අපි ඉදිරිපත් කරන ලැබුවා. ප්‍රධානම යෝජනාව තමයි විධායක ජනාධිපති ධුරයේ දැන් දීර්ඝ කාලයක් අපේ රට පාලනය කරලා තිබෙනවා ඒ අසාර්ථකයි. එනිසා පාර්ලිමේන්තුව කේන්ද්‍ර කරගත්තු පාලන ක්‍රමයකට යා යුතුයි කියන යෝජනාව අපේ තිබෙනවා. එම විධායක ජනාධිපති ක්‍රමය අහෝසි වන්නේ නම් ජනතාවගේ කැමැත්තේ සාධාරණ පිළිඹුවක් නියෝජනය වෙන මැතිවරණ ක්‍රමයක් ඇතුළත් විය යුතුයි කියන යෝජනාව අපි ඉදිරිපත් කර තිබෙනවා. බලයට පත් වෙන පාලකයා බාරකාරයන් බවට පත් වුණාට ඔහු අයිතිකාරයන් ලෙස කටයුතු කරමින් තිබෙනවා. ඒ නිසා කවර හෝ පාලනයක් විදේශ රාජ්‍ය සමග හෝ යම් ආයතනය සමග කවර හෝ වර්ගයේ ගිවිසුමකට එළඹෙන්නේ නම් ඒ ගිවිසුමට එළඹීමට පෙර පාර්ලිමේන්තුවේ අනුමැතිය ලබා ගත යුතුය. ඒ වගේම අපේ රටේ ද්විත්ව ප්‍රවේශිභාවය 20 වෙනි සංශෝධනයේ ඉවත් කර තිබෙනවා. එනිසා ඕනෑම ජනතා නියුක්ත ආයතනයකට තරඟ වදින්නේ නම් ඔහුට ලංකාවේ ප්‍රවේශිභාවය පමණක් තිබිය යුතුය. ඒ වගේම රජයේ වැදගත්ම ඉහළ තනතුරු වලටද ද්විත්ව ප්‍රවේශියම් පත් කිරීම සඳහා තියෙන ඉඩකඩ ඇවිරිය යුතුය කියන යෝජනාව අපේ ඉදිරිපත් වී තිබෙනවා. ඒ වගේම අධ්‍යාපන සෞඛ්‍ය ප්‍රවාහණය වෙනි පොදු ජනතාවගේ සේවාවන් මූලික අයිතිවාසිකම් බවට පත් කරලා ඒ පිළිබඳ ආණ්ඩුවට විරුද්ධව නඩුගුණ කිරීමේ අයිතිය තහවුරු කළ යුතුයි. මූලික අයිතිවාසිකම් පිළිබඳ පරිච්ඡේදය තවත් පුළුල් කොට ලිවිය යුතු කියන ස්ථාවරය තමයි අපි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් විය යුතු කියලා යෝජනා කොට තිබෙනවා. ජිනීවා යෝජනාව සම්බන්ධයෙන් මෙරට ජනතාව බියක් ඇතිකර ගැනීමට කිසිදු අවශ්‍යතාවයක් නොමැතිව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්.
අද විරුද්ධ පක්ෂයේ ප්‍රධාන වැඩපිළිවෙල තමයි බිල්ලන් මැවීම. බිල්ලන් මවලා ජනතාව බියගැන්වීමට උත්සාහ දැරීම තමයි ප්‍රධාන අරමුණ හැටියට දකින්නේ. ජිනීවා යෝජනාව බිල්ලෙක් හැටියට රටට ඉදිරිපත් කරන්නට මේ අය දැරි උත්සාහයක් දරනවා. අත වශයෙන් එහෙම වැයක් ඇති කර ගැනීමට කිසිම පදනමක් හේතුවක් නැහැ. දැන් මේ අය කියන්නේ හමුවට අපේ රටේ රණවිරුවන් දේශපාලන නායකයන් ගේන්න පසුබිමක් මේ යෝජනාවෙන් සකස් කරලා තිබෙනවා කියලා සම්පූර්ණ වැරදි. ඒ රටේ නායකයන් ත්‍රිවිධ හමුදා ඒ අධිකරණයේ හමුවට කැඳවන්න පුළුවන් වන්නේ නිව්යෝක් පිටලා තිබෙන ආරක්ෂක මණ්ඩලයේ නියෝගයක් අනුවයි. ඒත් අපි නිශ්චිත වශයෙන් දන්නවා 100%ක් අපි දන්නවා එහෙම නියෝගයක් කිසිම අවස්ථාවකදී ආරක්ෂක මණ්ඩලයෙන් ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ අවස්ථාවේදී අපේ රටට ඉතාමත් ශක්තිමත් අඛණ්ඩ සහයෝගයක් දුන් රටවල් දෙකක් චීනය හා රුසියාව ආරක්ෂක මණ්ඩලයේ සමාජිකයන් වුණා. ඒ රටවල් දෙකට නිෂේධ බලය තිබෙනවා. ඒ වෙනස කිසිසේත් අපේ රටේ රණවිරුවන් ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ හමුවට ගෙන යන්න පුළුවන් කමක් නැහැ. ජාත්‍යන්තර වෙළඳපළේ බොරතෙල් මිල මේවර විටත් පහළ මට්ටමක පවතින අවස්ථාවක මෙරට තෙල් මිල වැඩි කිරීමට කිසිදු අවශ්‍යතාවයක් නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී කබීර් හෂීම් මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් ආණ්ඩුවම හොඳටම පොල් තෙල් වලින් බොර තෙල් වලින් නාගෙන ඉන්නේ. මේක තමයි අද පවතින තත්ත්වය. ඩොලර් 71.47කට තිබුණු පෙට්‍රල් බැරලය ඩොලර් 18කට අප්‍රේල් මාසේ 2020 අඩු වෙනවා. හැබැයි පෙට්‍රල් ලීටරයක් විකුණන්නේ පොම්ප කරන්නේ රුපියල් 137ට. 2019 නොවැම්බර් මාසේ ඩීසල් බැරලයක් ඩොලර් 74යි. එතකොට ඩීසල් ලීටරයක් ඒ කාලේ විකුණන්නේ රුපියල් 104ට. අප්‍රේල් මාසේ වෙනකොට ඩීසල් බැරලය ඩොලර් 28කට අඩු වෙනවා 74ෙන්. අද පවා ගත්තම ජාත්‍යන්තර වෙළඳපොලේ තෙල් බොර තෙල් මිල හැමින් අඩු වීගෙන යනවා. ඒ වාගේ පසුබිමක් එක්ක තමයි මම දකින්නේ බන්දුල ගුණවර්ධන මහතා කියනවා තෙල් මිල වැඩි කරන්න ඕනේ කියලා. මොන පදනමින්ද තෙල් මිල වැඩි කරන්න ඕනේ? අවුරුදු එකමාරක් ඇතුළ ආණ්ඩුවේ කට්ට ගෙවිලා ඉවරයි. ඒ මදිවට තමන්ගේ ස්ථායීකරණ අරමුදලේ රුපියල් කෝටි 25000ක් ඉතුරු වෙලා තියෙන්නත් ඕනේ. ඒ නිසා ආණ්ඩුවට සල්ලි හොයන්නත් ඕනේ, සහනයක් දෙන්න ජනතාවට. හැබැයි නොවන හීන බවට පත් වෙන අති විශාල පිරිසක් රට තුල සිටිනවා. මේ පිරිස අතර විශාල පිරිසක් සිටිනවා සමෘද්ධිලාභී. මේ මිනිස්සු තමන්ගේ මුදලක් ඉතුරු කරලා ආණ්ඩුවට බාර දුන්නා තැන්පතුවක් විදියට ආරක්ෂා කර දෙන්න කියලා. හැබැයි මේ රජය ඒ මිනිස්සුන්ගේ තැන්පතු පාවිච්චි කරලා තමයි අර පහුගිය කාලේ රුපියල් 5000 බෙදන්න කටයුතු කරේ. එයින් සතයක්වත් තාම ඒ මිනිසුන්ගේ ගිණුමට දාලා නැහැ. සමෘද්ධිලාභියට සිද්ධ වෙලා තිබෙන්නේ හරියට වත්කඩේ හකුරු හැංගුවා වගේ සිද්ධියක්. ඉදිරි පළාත් සභා මැතිවරණයේ කඩමින් පැවැත්විය යුතු බවත් එම මැතිවරණයේ පවත්වන ක්‍රමය පිළිබඳව රජය සඳහන් කළ යුතු බවත් සබරගමුව පළාත් සභාවේ සභාපති කංචන ජයරත්න මහතා පවසනවා. ඒ කතරගම ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී අදටත් පළාත් සභා ක්‍රමය ක්‍රියාත්මක වෙනවා. ඒ ගොඩනැගිලි ඒ වැඩපිළිවෙල යාන්ත්‍රණය ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඒ දේශපාලන නියෝජිතයෝ එහෙම නැත්නම් ජනතා නියෝජිතයෝ නැතුව තමයි අද පළාත් සභාව නියෝජනය වෙන්නේ. මේ කාලවකවානුව කියලා ගත්තාම අපේ දේශපාලන ඉතිහාසයේ කළු පැල්ලමක් හැටියට කාලවකවානුව අපිට පෙන්වලා දෙන්නට පුළුවන්. වසර 4කට ආසන්න කාලයක් පහුගිය යහපාලන ආණ්ඩුව නැති කරලා දාපු පැත්තකට දාපු පළාත් සභා මැතිවරණය නොපවත්වා පළාත් සභා පවත්වාගෙන ගිය කළු ලපේ අද ඉතිහාසයට එකතු වෙලා තියෙනවා. ඒ නිසා අපි දකිනවා අද පක්ෂයක් හැටියට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තම පැහැදිලිවම ප්‍රකාශ කරලා තියෙනවා මේ මැතිවරණය කඩිනමින් පැවැත්වීමට අවශ්‍ය දිවිදාන යොදලා මේ මැතිවරණය පවත්වන්නට අවශ්‍ය කටයුතු සූදානම් කරන්නට කියලා. කරුණා කරලා ගියවර ඔය කැබිනට් පත්‍රිකාවට වෙච්ච කාරණාව වෙන්නේ නැතුව මෙවර අපිට ක්‍රමවේදය කුමක් වුණත් අපිට ගැටලුවක් නැහැ. ඒ නිසා අපි බොහොම ගෞරවයෙන් එතුමල්ලගෙන් ඉල්ලා සිටිනවා ගියවර කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරලා අපිට මේ මැතිවරණය පැවැත්වීම සඳහා ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරන පිරිසක් හැටියට මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ඒ ජනතාවගේ අයිතිය ලබා දෙන්නට මැදිහත් වෙන්න කියලා අපි එතුමල්ලගෙන් ඉල්ලා සිටිනවා. කොවිඩ් වෛරසය මර්ධනය කිරීම සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එනතේ දෙවන මාත්‍රාව අප්‍රේල් මාස 19වනදා සිට ලබා දීම ආරම්භ කරන බව වසංගත රෝග විද්‍යා ඒකකයේ පවසනවා. මේ අතර දෛනිකව දෙවන වරටත් ඊයේ දින වැඩිම කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වූයේ යාපනය දිස්ත්‍රික්කයෙන්. යාපනය දිස්ත්‍රික්කය තුළින් දෛනිකව දෙවන දිනටත් වැඩිම කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව ඊයේ දින වාර්තා වුණා.
ඒ අනුව යාපනී දිස්ත්‍රික්කයෙන් ඊයේ වාර්තාවේ ඇති කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව 63. යාපනී දිස්ත්‍රික්කය තුලින් ගත වූ දින 8ක කාලය තුළ කොවිඩ් ආසාදිතින් 298 දිනක තහවුරු වී ඇති බවයි සෞඛ්‍ය අංශ ප්‍රකාශ කළේ. ඒ අනුව පවතින තත්ත්වයේ හමුවේ යාපනයේ අධ්‍යාපන කලාපයේ සියලුම පාසල් අද සිට සතියක් යනතුරු වසා දෙවීමට සෞඛ්‍ය අංශ ඊයේ දින කටයුතු කළා. මේ අතර ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවන මාත්‍රාව අප්‍රේල් මාස 19 වනදා සිට ලබා දෙන බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රධාන විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා ප්‍රකාශ කළේ. අපි ලබා දුන් කොවිෂීල්ඩ් එන්නතේ දෙවන මාත්‍රාව ලබා දීම අවශ්‍ය වෙනවා. දෙවන මාත්‍රාව ලබා දෙන්න ඕනේ පළවෙනි මාත්‍රාව ලබා දීලා සති 10ත් 12ත් අතර කාලයකදී සති 10 සම්පූර්ණ වෙන්නේ අප්‍රේල් 11 පමණ වන විට. මේ අවස්ථාවේදී අපි සැලසුම් කරනවා බලාපොරොත්තු වෙනවා අපේ රට තුල දෙවන මාත්‍රාව අලුත් අවුරුදු නිවාඩුව අවසන් වෙලා එළඹෙන අප්‍රියල් 19 වෙනිදා සිට ආරම්භ කිරීමට චීන රජය විසින් ශ්‍රී ලංකා රජයට කොවිඩ් 19 සඳහා වෙන සයිනෝෆාම් එන්නතේ මාත්‍රා ලක්ෂ 6ක් ප්‍රදානයක් වශයෙන් ලබා දීලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා අය මේ සතියේ විශේෂයෙන්ම 31 වෙනිදා වෙනකොට අපේ රට තුළට පැමිණේ කියලා. ඒ පැමිණුණාට පස්සේ අපි එය අපේ රට තුළ වඩාත්ම සුදුසු ජන කණ්ඩායම් හඳුනා ගනිමින් ප්‍රමුඛතාවය මත ලබා දීමට කටයුතු කරනවා. කොළඹ ඍජුවේ ආර්ය ළමාරෝහලේ නේවාසිකව ප්‍රතිකාර ලැබමින් සිටියදී දින 20ක් වයසදී බිළිඳකු කොරෝනා වෛරසය ආසාදනය වී මරණයටපත් වීමෙන් පසුව එම බිළිඳු මෘත ශරීරය අතනොමතික ලෙස ආදාහනය කිරීම තුළින් සිය මූලික අයිතීන් උල්ලංඝනය වී ඇතැයි සඳහන් කරමින් එම දරුවාගේ දෙමාපියන් විසින් ඉදිරිපත් කළ මූලික අයිතිවාසිකම් පෙත්සමක් සලකා බලන පංචපුද්ගල විනිසුරු මණ්ඩලයේ එක් ශ්‍රේෂ්ඨ අධිකරණ විනිසුරුවරයෙකු අද ඉවත් වුණා. එෙහිදී එම විනිසුරු මණ්ඩලයේ සමාජික විනිසුරු යසන්ත කෝදාගොඩ මහතා සඳහන් කළේ පුද්ගලික හේතුවක් මත තමා මෙම පෙත්සම සමසලකා බැලීමෙන් ඉවත් වන බවයි. ඉන්දිය හිටපු ක්‍රිකට් ක්‍රීඩක සුබ්‍රමණියම් බද්‍රිනාත්‍රද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඔහුද පසුගියදා නිමවටපත් වූ රෝඩ් සේෆ්ටි වර්ල්ඩ් සීරීස් ප්‍රවීණයන්ගේ 20x20 තරගාවලියේදී ඉන්දිය ලෙජන්ඩ්ස් කණ්ඩායම නියෝජනය කළා. අදාළ තරගාවලියට ක්‍රීඩා කළ සචින් තෙන්දුල්කර් සහ යූසුෆ් පතාන්ට මේ වන විට වෛරසය ආසාදනය වී ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. මුතුරාජවිල අවේ භූමිය සංරක්ෂණය කිරීම සඳහා වගකීම් යුතු සීලු පාර්ශ්වයන්ගෙන් සදුම්ලත් ඒකාබද්ධ කමිටුවක් පත් කිරීමට රජයේ කිනම් පිළිබඳ කාර්ක සභාව තීරණය කර තිබෙනවා. පරිසර විනාශය මේ දිනවල වැඩි වශයෙන් කතා බහට ලක්වන මාතෘකාවක්. ඊට වත්මන් පාලකීන්ට චෝදනා එල්ලවීමෙන් පවතින පසුබිමක විවිධ පාර්ශ්වයන් විරෝධතාද ආරම්භ කර තිබෙනවා. දිනෙන් දින දේශපාලන වේදිකාව උණුසුම් කළ වන විනාශයට වත්මන් පාලකීන්ට චෝදනා එල්ලවීම හමුවේ ජනාධිපතිවරයා අවස්ථා කිහිපයකදී අවධාරණය කර සිටියේ තමා පරිසරය රැකගැනීමට කටයුතු කරන පුද්ගලයෙක් බවයි. මෙවන් පසුබිමක මුතුරාජවිල අභය භූමිය සංරක්ෂණය කිරීම සඳහා වගකීම් යුතු සියලු පාර්ශ්වයන්ගෙන් සැදුම්ලත් ඒකාබද්ධ කමිටුවක් පත් කිරීමට රජයේ ගිණුම් පිළිබඳ කාර්ක සභාව තීරණය කර තිබෙනවා. ඒ අනුව මෙම කමිටුව පරිසර අමාත්‍යාංශයේ ලේකම් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතාගේ මූලිකත්වයෙන් ඉදිරි සති දෙක තුල රැස්වීමට සහ ඉදිරි කටයුතු සැලසුම් කිරීමට මෙහිදී එකඟතාවය පළ වුණා. මෙම තීරණය ගනු ලැබුවේ පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය තිස්ස විතාරණ මහතාගේ සභාපතිත්වයෙන් පසුගියදා පාර්ලිමේන්තුවේදී රැස් වූ රජයේ ගිණුම් පිළිබඳ කාර්ක සභාවේදී 1996 අංක 977 ඇලීරක් 13 දරන ගැසට් පත්‍රය මගින් මුතුරාජවිල අභය භූමියක් ලෙස ගැසට් තිබුණද එම අභය භූමියේ මායිම් ලකුණු කිරීමක් මේ දක්වා සිදු නොවීම පිළිබඳව කමිටුවේ අවධානය යොමු වුණා. ඊට අමතරව මුතුරාජවිල පරිසර පද්ධතිය හෙක්ටයාර 2569ක් ලෙස මධ්‍යම පරිසර අධිකාරිය හඳුනාගෙන තිබුණද හෙක්ටයාර 1285ක් පමණක් අභය භූමිය ලෙස හඳුනා ගැනීමට හේතු කවරේද යන්න පිළිබඳවද කමිටුව මෙහිදී විමසා සිටියා. ශ්‍රී ලංකාවට ආවේණික ශාක වාණිජකරණය නැවැත්වීමට අවශ්‍ය නීතිමය අවකාශය තවදුරටත් පුළුල් කිරීම සහ සත්ත්ව විශේෂයන්හි ජාන මංකොල්ලේ නැවැත්වීමට විශේෂ සම්බන්ධී ආයතනයක් පිහිටුවීමේ අවශ්‍යතාවයද මෙහිදී අවධාරණය කෙරුණා. මුතුරාජවිල පරිසර කලාපයට අයත් ඉඩම් අනවසරයෙන් ගොඩ කිරීම සම්බන්ධව පැමිණිලි රාශියක් ශ්‍රී ලංකා ඉඩම් සංවර්ධනය කිරීමේ සංස්ථාව මධ්‍යම පරිසර අධිකාරිය නාගරික සංවර්ධන අධිකාරිය ගොවිජන සේවා දෙපාර්තමේන්තුව ආදී ආයතන වෙත ලැබුණද ඒව සම්බන්ධ විධිමත් ක්‍රියාමාර්ග නොගැනීම සම්බන්ධයෙන්ද රජයේ ගිණුම් පිළිබඳ කාර්ක සභාවේදී අවධානයට ලක් වුණා. මේ අතර රජයේ ආයතන විසින් වනසත්ව සහ වෘක්ෂලතා පනත යටතේ කරනු ලබන වැරදි සම්බන්ධයෙන් අමාත්‍යාංශයේ විමසීමකින් තොරව ඍජුවම නඩු පැවරීමෙන් වළකින ලෙස දන්වමින් වනජීවී රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් පාලිත ප්‍රනන්දු මහතා විසින් වනජීවී සහ වන සංරක්ෂණ නිලධාරීන් වෙත නිකුත් කර තිබෙන නියෝගයක් බල රහිත කරන ලෙස ඉල්ලා අභියෝජනාධිකරණයට රීට් පෙත්සමක් ඉදිරිපත් වුණා.
අපවත් වදාළ අමරපුර මහණිකායේ උත්තරීතර මහානායක අගමහා පඬිතුක අතිපූජ්‍ය කොටකොට ධම්මවාස නාහිමියන්ගේ සත්තින පින් අනුමෝදන් කිරීමේ ධර්මදේශනයේ ඊය රාත්‍රියේ උන්වහන්සේ වැඩ විසූ ගල්කිස්ස ධර්මපාලාරාම විහාරස්ථානයේ දීප වැතුණා. अपवत् वदाल अमरपुर महानिकाय उत्तरीतर महानायक अग्ग महा पंडित अति पूज्य कोटुगोड धम्मावास महानाहिम्यान अपवत् दिन हतक सपिरीम निमित्तेन पिन्नुमोदना किरीमे धर्मदेशुनिय एपस्वरुवे सिदुवुना एदी धर्मदेशुनिय अमरपुर महानिकाय वेडबलन उत्तरीतर महानायक साहित्य शूरी शास्त्रपति पूज्य गंतुने अस्सजी महानाहिम्यान विसिन सिदु करनु लबुआ इननुतुरुव अपवत्वी वदाल कोटुगुड धम्मावास महानाहिमियान सिहिपत करमीन महा संगरत्नय सियक नमक उदेसा पवत्वन लद संगगत दक्षिणाव अद दिन उन्वहन्से वेडवासे कल गल्किस धर्मपालाराम विहारस्थानेदी पवत्वुना एदी गल्किस धर्मपालाराम विहारस्थाने नव विहाराधिपति हिमियन लेस कोटुगोड धम्मावास महाना हिमियन गे शिष्य नमक वन पूज्य बुद्धयाये धम्मालोक हिमियन नाम केरुना अपे कारक संघ सभावे अनुमति एक जकत्व बुद्धयाये धम्मालोक स्वामी महान्सेव गल्किस्से धर्मपालारामयेहि विहाराधिपति दुरेट उन्वांसे अपवत्तु दिने पटन क्रियात्मक वेन परिधि पत् करनवा එමෙන්ම විහාරස්ථානයේ විහාරාධිකාරී හිමියන් ලෙස නම් කෙරුණේ පූජ්‍ය මැදවච්චියේ ධම්මජෝති හිමියන් දැන් අධිකරණ පුවත් කිහිපයක් කෙටියෙන් श्री जयवर्धनपुर कोट्टे महानगर सभा नागरिक मंत्री के जी दम्मिक चंद्ररत्न महतागे पक्ष सामाजिकत्वे हा मंत्री दूरे अहिमिकिरीमट एक्सत जातिक पक्षेकेन एदि तीरणय क्रियात्मक किरीम वलक्पालमिन कोलंब दिशा अधिकरणय विसिन एम पक्षे नायक रणिल विक्रमसिंह महता एतुलु पिरिसक वेत वारण नियोगयक निकुत कला එම වාරණ නියෝගයේ ලැබුණ දොළොස්වනදා දක්වා බලපෑවත් වෙන අතර එදින මෙම පැමිණිල්ල සම්බන්ධයෙන් කරුණු දක්වන ලෙස දන්වා එහි විත්තිකරුවන් ලෙස නම් කර සිටින එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතා සහ එහි මහලේකම් පාලිත රංගේ බණ්ඩාර මහතා ඇතුළු පිරිසක් වෙත නොතේසි නිකුත් කළා ගාලුවරායේ පාවෙන අවිගබඩාවක් පවත්වාගෙන යාමේ සිද්ධිය සම්බන්ධයෙන් චෝදනා එල්ල වී තිබෙන එම සමාගමේ සභාපති නිශ්ශංක යාපා සේනාධිපති මහතාට පනවා තිබෙන විදේශ ගමන් තහනම අප්‍රේල් මාස 23 වනදා දක්වා ලිහිල් කරන ලෙස කොළඹ ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ලක් අද නියම කළා පොලිස් මද්‍රව්‍ය නාචක කාර්යාංශය මගින් අතනඟුඩු කරනු ලබන මද්‍රව්‍ය තොග ජාවාරම් කරුවන් සමග එක්ව ජාවාරම් කළායයි සැකපිට එම කාර්යාංශයේ නිලධාරීන් ඇතුළු 34 දෙනෙකු අතනඟුඩුගෙන මේවන විට පරීක්ෂණ සිදු කර ඇති බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට දැනුම් දී තිබෙනවා. එම දෙපාර්තමේන්තුව විසින් අධිකරණයට ඉදිරිපත් කළ වාර්තාවේ සඳහන් වන්නේ මෙම අපරාධය සම්බන්ධයෙන් පොලිස් නිලධාරීන් 20 දෙනෙකු සහ සිවිල් වැසියන් 14 දෙනෙකු අතනඟුඩුගෙන ඇති බවයි. व्यापारिक पुआत विशेषांकीय तैन ගෝලීය තාක්ෂණ ආයතනයක් වන HCL ටෙක්නොලොජි විසින් ශ්‍රී ලංකාවේ උසස් පෙළ හදාරන සිසුන් සඳහා ටෙක්වි නමින් ව්‍යාපෘතියක් ආරම්භ කිරීම පසුගියදා කොළඹදී සිදු වුණා. මෙලෙස අලුතින් හඳුන්වා දෙනු ලැබූ ටෙක්වි ව්‍යාපෘතිය සඳහා තෝරාගන්නා සිසුන් වෙනුවෙන් සීමාවාසික පුහුණුව තුළ දීමනාවක් ලබා දීමටද කටයුතු සැලසුම් කර තිබෙනවා. මේ පිළිබඳව පැවති මාධ්‍ය හමුව අන්තර්ජාලය ඔස්සේ සිදු කළ අතර එම වැඩසටහනේ සම්බන්ධායකින් සහ සුබපතන්නන් අන්තර්ජාලය ඔස්සේ අමතරු ලැබුවා. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන් ශ්‍රී ලංකාවේ මානව හිමිකම් සංවිධානය විසින් සංවිධානය කළ ගෞරව නාම විධිමේ සම්මාන උළෙලක් ඊයේ කොළඹදී පැවැත්තුණා. ස්පෙෂල් ගෙස්ට් මිසිස් තිරණි ප්‍රියමාලි එහිදී ශ්‍රී ලංකා මානව හිමිකම් සංවිධානයේ ජාත්‍යන්තර කටයුතු පිළිබඳ අධ්‍යක්ෂ ආචාර්ය ඉසුරු බණ්ඩාර මහතාට විශේෂ සම්මානයක් පිරිනැමුණා.
மீட்டாமுத்திரவு விவித ஷேஸ்ரான் யோஜனேக்கரண புத்கலின்தது கவுரவு நாம் பிரினமீம சிதுவுனா. மேம் அவச்தாவட்டு ஷ்ரலங்கா மானவிகிமிகம் சங்கிதானே அத்தக்ஷ மண்டலியத்துடு சம்பாவனிய பிரிசாக் எக்வசிடியா. අද හරි සතුටු දවසක් මට මොකද අපේ අධ්‍යක්ෂකතුමා මට මේ ආරාධනාව දෙද්දිම මම හරි ආසාවෙන් පිළිගත්තා මොකද මානව හිමිකම් සංවිධානය පිළිබඳ මේ දවස්වල ගොඩක් කතා බහට ලක් වෙනවා අනුරාධපුර රාජාංගනයේ යාය 6 සහ 7 ප්‍රදේශ හරහා හමාගිය සුළඟකින් හානියටපත් නිවාස යථාතත්වයටපත් කිරීම සඳහා වන්දි මුදල් කඩිනමින් ලබා දීමට අවශ්‍ය කටයුතු කරන ලෙස රාජ්‍ය මාත්‍ය දුමින්ද දිසානායක මහතා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා වසර ගණනාවක් පුරා පන්සලක් නොමැතිව ආගමික වතාවත් සිදු කර ගැනීමට නොහැකිව සිටි රත්නපුර මාපලාන ප්‍රදේශයේ ජනතාවට විහාර ස්ථානයක සිහිනය සැබෑ කර ගැනීමට පසුගියදා අවස්ථාව හිමි වුණා. ඒ එම ප්‍රදේශයේම දානපතියෙක් විසින් විහාර ස්ථානයක් ඉදිකර දීම හේතුවෙන් නූතන සමාජයෙන් වියකියන ජන සංනිවේදන මාධ්‍යයක් වන ජනනාටක අතර ජනප්‍රිය අංගයක් වන සොක්‍රි ජනනාටකය කොත්මලේ නියම්ගන්තොර අඹතලාව ශ්‍රී ප්‍රඥා ප්‍රදීප විද්‍යායතනයේදී පසුගියදා රඟ දක්වනු ලැබුවා. එම පුවතත් සමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශය නිමවට පත්වනවා. යලිතාමෙමු රාත්‍රී පුවත් විකාශයෙන් ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.